අකමැති බොහෝ දේවල් සමහර විට අපිට අකමැත්තෙන් වුණත් කරන්න වෙනවා. අපි කැමති බොහෝ දේවල් සමහර විට අකමැත්තෙන් වුණත් අතාරින්න වෙනවා. තව කාරණයක්. මේ යථාර්ථය මම මේ කියන්නේ. සමහරක් දේවල් අපිට නැති වෙනකොට අපි කම්පා වෙනවනේ. පෙර සංසාරේ අපේ පින් කුසල් වල ආනුභාවයෙන් සමහරක් දේවල් අපිට නැති වෙන්නේ ඊට වඩා හොඳ දෙයක් හම්බෙන්න. දැන් ඔය ප්‍රශ්නය අහපු කෙනාට මම මේ කියන්නේ. ඕක වේදනාවක් නම්, ඕක පීඩාවක් නම්, ඒක ගැටලුවක් නම්, දරා ගන්න අමාරුයි නම් මොකද කරන්න ඕනේ? අතෑරලා දාන්න. අමාරු වෙයි. සංසාරේ කුසල කර්මයන් වල ආනුභාවයෙන් බොහෝ දේවල් මං ආයෙත් කියන්නේ අපිට නැති වෙන්නේ ඊට වඩා හොඳ දෙයක් හම්බෙන්න.